ඉතින් යාළුවනේ සාදරයෙන් පිළිගන්නවා අදත් ටෙක් විත් ගේමින් පොඩ්ඩා YouTube channel එකෙන් ගෙන තවත් වීඩියෝ එකකට. ඉතින් යාළුවනේ අද වීඩියෝ එකෙන් අරගෙන ඉන්නේ කොහොමද මෙන්න මේ වගේ ෆොටෝ එකක් කොහොමද GIMP software එකෙන් එඩිට් කරගන්නේ කියලා. ඉතින් යාළුවනේ අපි ඉන්ට්‍රෝ ගැන වෙලා කතා කරමු කොහොමද මෙන්න මේ වගේ එකක් ලස්සනටම එඩිට් කරගන්නේ කියලා. ඉතින් යාළුවනේ මම පහළ description එකේ link තුනක් දාලා තියෙනවා. ඔයාලා link තුනේ තියෙන ෆොටෝ තුන download කරගන්න. download කරගෙන ඔයාලා පළවෙනියට එතන link තුනේ bulb ෆොටෝ එක ෆොටෝ එකක් ඇති. ඉතින් ඔය කට්ටිය ඒ ෆොටෝ එක මේකට import කරගන්න. import කරගත්තට පස්සේ ඔයාලා මේකේ rotate tool එක අරගෙන මෙන්න මේ විදිහට rotate tool එක අරගෙන මෙන්න මේ විදිහට rotate කරගන්න. මෙන්න මේ ගානට rotate කරගන්න. rotate කරලා මේ rotate button එක දෙන්න. දීලා දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන ලේ එක උඩ සැරයක් press කරලා මෙන්න මෙතන white දීලා okay button එක දෙන්න. දුන්නාට පස්සේ මෙන්න මේ වගේ white page එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් දැන් කරන්න තියෙන්නේ මේ අපි light bulb එකේ ෆොටෝ එක මෙන්න මේ විදිහට පළවෙනියට දෙන එක. දීලා දැන් ඔයාලට කරන්න තියෙන්නේ අර අපි මුහුදු රැල්ලක ෆොටෝ එකක් මම link තුනේ ඇති ඔයාලා ඒක download කරගන්න. මෙන්න මේ විදිහට මුහුදු රැල්ලේ ෆොටෝ එක මෙන්න මේ විදිහට මේකට import කරගන්න. import කරගෙන ඔයාලා scale tool එක අරගෙන මෙන්න මේ විදිහට scale කරගන්න. scale දීලා ඔයාලා මෙතන opacity එක අඩු කරන්න. අඩු කරගෙන ඔයාලා මෙතන adjust කරගන්න කැමති විදිහකට. මෙන්න මේ විදිහට. adjust කරගෙන ආයෙත් ඔය කට්ටිය rotate tool එක අරගෙන මෙන්න මේ විදිහට rotate කරගන්න. rotate කරන් ඉවරුණාට පස්සේ ඔයාලට දැන් තියෙන්නේ මෙතන opacity එක වැඩි ගන්න. ඉතින් ඔයාලා අර මුහුදු රැල්ලේ ෆොටෝ එක download කරාම ඔයාලට background එකක් එක්ක තමයි මේක download වෙන්නේ. ඉතින් ඔයාලා ඒකට ගන්න ඕනේ මෙන්න මේ tool එක අරගෙන මෙතන background එකේ click කරන එක. click කරාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට select වෙයි. select වුණාට පස්සේ eraser tool එක අරගෙන ඔයාලා මෙන්න මේ විදිහට eraser කරන්න. eraser කරලා ඔයාලා මෙතන select none දෙන්න. දීලා ඔයාලට දැන් කරන්න තියෙන්නේ මෙන්න මේ ලේක උඩ සැර press කරලා මෙන්න මෙතන normal කියන තැනට ගිහිල්ලා මෙතන multiply කියන එක දෙන්න. දීලා දැන් ඔයාලට කරන්න දෙන්නේ අපි import කරපු bulb photo ලේක උඩ සැර press කරලා මෙන්න මේ විදිහට ආයෙත් මෙන්න මේ tool එක අරගෙන මෙන්න මේ විදිහට select කරන එක. select කරාට පස්සේ ඔයාලට පේන ඇති bulb එක වටේට මෙන්න මේ විදිහට select වුණා. select වුණාට පස්සේ ඔයාලා මෙන්න මේ තියෙන පළවෙනියට මුහුදු රැල්ලේ ෆොටෝ එකේ ලේක උඩ සැර press කරන එක. press කරලා දැන් ඔයාලට තියෙන්නේ මෙන්න eraser tool එක අරගෙන මෙන්න මේ විදිහට background එක eraser කරගන්න එක. ඉතින් eraser කරන් ඉවරලා ඔයාලා select none දෙන්න. ඉතින් දැන් ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මෙතන brush tool එකේ මෙන්න මේ හැඩේ දීලා ඔයාලා මෙන්න මේ විදිහට zoom කරගන්න. zoom කරගෙන මෙන්න මේ විදිහට zoom කරගන්න. zoom කරගෙන ඔයාලා මේක scale එක වඩා අඩු කරලා මෙන්න මේ විදිහට eraser කරගන්න ගානට. ඉතින් eraser කරගත්තාට පස්සේ ඔයාලට මේ වගේ තමයි බලා ගන්න පුළුවන්. ඉන්නේ දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතෙන්ට ගිහිල්ලා මෙන්න ක්ලික් කරලා මෙතන flatten image කියන එක දෙන්න. දුන්නාට පස්සේ දැන් ඔයාලට කරන්න තියෙන්නේ අපි අර ඔයාලා link තුනේ ඇති තව මේ මාළුවෙක්ගේ ෆොටෝ එකකුත් ඔය කට්ටිය ඒක download කරගෙන මෙන්න මේ විදිහට මේකට import කරගන්න. ඒකත් මෙන්න මේ විදිහට import කරගෙන ඔයාලා scale tool එක අරගෙන මෙන්න මේ විදිහට scale එක අඩු කරගෙන මෙන්න මේ විදිහට මාළුවා ඔය කට්ටියට කැමති තැනකට දෙන්න. දීලා ඔයාලා මෙතන scale button එක දෙන්න. දැන් ඔයාලට තියෙන්නේ මෙතන මාළුවාගේ ෆොටෝ එකේ ලේයර් එක උඩ සැර press කරලා මෙතන normal කියන එක මෙතන multiply කියන එක දෙන්න. දුන්නාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන ඔක්කොම color එකෙම balance වුණා. ඉතින් දැන් කරන්න තියෙන්නේ මෙන්න මෙතන ආයෙත් ක්ලික් කරලා මෙතන flatten image කියන එක දෙන්න.
ඉතින් ඔයාලා flatten image කියන එක දුන්නාට පස්සේ දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන colors කියන එකට ගිහිල්ලා මෙන්න මේ උඩ තියෙන colors කියන එකට ගිහිල්ලා ඔයාලා මෙතන hue saturation කියන එකට යන්න. ගිහිල්ලා ඔයාලා මෙන්න මෙතන saturation කියන එක වැඩි කරලා මෙන්න මෙතන එක පොඩ්ඩක් අඩු කරන්න. මෙන්න මේ විදිහට. ඉතින් අඩු කරලා මුහුදේ වතුර වගේ පේන්න අපි මේක වඩා මෙන්න මේ විදිහට ලා පාටක් දෙමු. දීලා ඔයාලා මෙතන ඕකේ බටන් එක දෙන්න. දුන්නාට පස්සේ අපි හදාගත්ත ෆොටෝ එක මේ වගේ තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් යාළුවනේ වීඩියෝ එක කොහමද? හොඳයි නම් ලයික් කරන්න, ඒ වගේම ෂෙයා කරන්න. මේ වීඩියෝ එක වැරද්දක් තිබුණොත් පහළ අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. එනහල ඔයාලා මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැම්ම subscribe කරලා වම් පැත්තේ තියෙන notification එකත් on කරලාම තියාගන්න. එනහල මේ වගේ තවත් ලස්සන වීඩියෝ එකකින් හමු. ඔයාලට එන සුබම සුබ දවසක්.